iBoard මම ගොඩක් කාලෙට පස්සේ TRCSL approve සහිත ලංකාවට official Samsung smartphone එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ smartphone එක තමයි මෙන්න මේ Samsung M14 කියන smartphone එක. සාමාන්‍යයෙන් Samsung ගේ M series එක කියන්නේ ඒගොල්ලෝගේ monster series එක. ඒ කියන්නේ monster specs එක්කච්ච smartphone විදිහට මෙන්න මේ monster series එකේ එහෙම නැත්නම් M series එකේ smartphone හඳුන්වන්න පුළුවන්. කොහොම නමුත් අද අපි කතා කරමු මෙන්න මේ Samsung Galaxy M14 කියන smartphone එක මොන වගේද සහ මේකේ තියෙන specs මොන වගේද කියලා. වීඩියෝ යන්න කලින් ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ Samsung Galaxy M14 smartphone එකේ versions දෙකක් ලංකාවේ තියෙනවා. 4GB RAM එකක් එක්ක 128GB version එක සහ 6GB RAM එකක් එක්ක 128GB version එක. 4GB RAM එකක් එක්ක 128GB version එක රුපියල් 79999 ක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම 6GB RAM එකක් එක්ක 128GB version එක රුපියල් 86999 කට ලංකාවේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට Ranga shopping center ආයතනයේ මිලදී ගන්න පුළුවන් සහ කෝලයක් දාලා බලන්න සමහර විට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකට මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක බලලා එනවනම් මම නම්බර දාලා තියන්න පල්ලෙහා නම්බර එකෙන් කෝල් එකක් දෙන්නත් අමතක කරන්න එපා. හොඳයි කොහොම වුණත් මෙන්න මේ Samsung Galaxy M14 ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දී ලොකු එක්ස්පීරියන්ස් එකක් නෑ අපිට. මේක බොක්ස් එක ගොඩක්ම තුනී. ඒ කියන්නේ මේකේ චාර්ජර් එකක්, ඒ වගේම බෑක් කවර් එක හම්බෙන්නේ නෑ. සාමාන්‍යයෙන් කේබල් එකයි පේපර් වර්ක්ස් ටික විතරයි මෙන්න මේකේ බොක්ස් එක අපිට ඩිවයිස් එකට අමතරව බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් දැන් අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක නැත්නම් මේ Samsung Galaxy M14 ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක මොන වගේද කියලා. මේකේ මට බලා ගන්න පුළුවන් වෙන්නේ ටිකක් dark blue color එකක් බලා ගන්න පුළුවන්. ගොඩක්ම ලස්සන dark blue එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Samsung ලා නම් කියන්නේ මෙයාලගේ ප්ලාස්ටික් ඩිසයින් එකක් කියලා. නමුත් මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් පොලිකාබනේට් වලින් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් බලා ගන්න පුළුවන් සහ මේකේ අර බෑක් එකේම කර්ව් එක රවුම් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ හොඳ grip එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ගන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ සම්පූර්ණයෙන්ම glossy finish එකක් බලා ගන්න පුළුවන්. හරියට කන්නඩිය වගේ. ඉතින් ඒ නිසා මේක ඉක්මනින් fingerprint ඇලෙනවා. ඒ වගේම dust එක හිටිනවා වගේම හීරෙන්නත් තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ නිසා හොඳ back cover එකක් පාවිච්චි කරන්න කියලා මම කියනවා. ඒ වගේම මේකේ වටේ තියෙන දේවල් ගැන කතා කරොත් volume blocker එක power key එක බලා ගන්න පුළුවන්. මේ power key එකෙන් තමයි මේකේ තියෙන fingerprint sensor එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් මේ වෙනකොට තියෙන fastම unlock වෙන fingerprint එකක් විතර හඳුනන්න පුළුවන්. මොකද මාරම fast මාරම accurate fingerprint එකක් මේක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම පහලින් 3.5mm audio port එක, main microphone එක, USB type C port එක වගේම speaker එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක mono speaker එකක්. ඒ වගේම වම් අත පැත්තේ dedicated slot එක බලා ගන්න පුළුවන්. මේකට microSD card එකක් වගේම SIM දෙකක් එකපාර පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම device එක උඩ පැත්තෙන් අපිට secondary noise cancellation microphone එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මේකේ design එක ගැන තව පොඩ්ඩක් ගැන කතා කරොත් මේක gram 205ක වගේ බරක් තියෙනවා. ඉතින් ටිකක් අතට දැනෙන බරක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේ ප්‍රයිස් එකේ ගන්න පුළුවන් ගොඩක් හොඳ හාල් බිල්ඩ් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy M14 ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. හොඳයි ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා අංගල 6.6ක Full HD+ 90Hz refresh rate එකක් තියෙන PLS LCD display එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේක අංගල් 6.6ක display එකක් නිසා ටිකක් ලොකු display එකක් experience කරගන්න පුළුවන්. නමුත් screen to body ratio එක නම් ගොඩාක් ලොකුවට මේක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මේකේ bezels එක ඒ වගේම forehead එක ටිකක් ලොකුවට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක Full HD+ panel එකක් නිසා ගොඩක් හොඳ මට්ටමේ sharp detail experience කරගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 90Hz refresh rate එකකුත් නිසා මේකේ තියෙන smoothness එක ගොඩක් හොඳයි. මොකද Full HD display එකට 90Hz refresh rate එක set වුණා කියන්නේ ගොඩක් හොඳ smoothness එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මම මේ ඩිස්ප්ලේ පැනල් එක ගන්න කැමති නෑ. මොකද මේකේ තියෙන PLS ඩිස්ප්ලේ එකක්. මොකද මෙයාලගේ AMOLED ඩිස්ප්ලේ එකත් එක්ක සාපේක්ෂව බලද්දී මේකේ තියෙන ක්වොලිටි එක ගොඩාක්ම අඩුයි. මොකද මම පාවිච්චි කරන්නේ මෙයාලගේ AMOLED ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ඒකත් එක්ක බලද්දී සාමාන්‍යයෙන් ගොඩක් හොඳ ක්වොලිටි එකක් මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. වගේම සාමාන්‍ය මේ ස්මාර්ට්ෆෝන් එක සෙල් වෙන්නේ රුපියල් 80000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකට. ඉතින් රුපියල් 80000කට කම්පිටිටිව් බ්‍රෑන්ඩ්ස් වලත් අපිට මේ වෙනකොට AMOLED ඩිස්ප්ලේ එකක ස්මාර්ට්ෆෝන් බලා ගන්න පුළුවන්. ඉතින් Samsung ආයතනය කියන්නේ AMOLED display manufacturing කරන කම්පැනි එක. ඉතින් manufacturing කරන කම්පැනි එක වෙලත්
රුපියල් 80000කට එයාලගේ ස්මාර්ට්ෆෝන් එකකට AMOLED ඩිස්ප්ලේ එක දුන්නේ නැහැ කියන්නේ මම හිතන්නේ ඒකේ පොඩ්ඩක් නෙගටිව් පොයින්ට් එකක්. ඉතින් මේකට AMOLED ඩිස්ප්ලේ එකක් ආව නම් මේකේ තියෙන කඩිනාකම ගොඩක්ම වැඩි වෙනවා මේ ප්‍රයිස් රේන්ජ් එකට. කොහොම නමුත් මේකේ PLS LCD ඩිස්ප්ලේ එකක් වුණාට අර IPS ඩිස්ප්ලේ එක තරම් ගොඩක් හොඳ සැචුරේට් කලර්ස් මේකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. normal කලර්ස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ brightness level එක ගැන කතා කරත් outdoor visibility එකට අවුලක් නැහැ. සාමාන්‍ය මට්ටම මේක බලා ගන්න පුළුවන් වුණා වගේම viewing angle පොඩි කේස් එකක් තියෙනවා හරියට පේන්නේ නැහැ. නමුත් normal quality එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මේ ඩිස්ප්ලේ එක හරහා ගන්න පුළුවන්. නමුත් මේක full HD ඩිස්ප්ලේ එකක් නිසා මේකේ තියෙන sharpness level එක ගොඩක්ම හොඳයි. හොඳයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී මම කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් බරයි. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 6000 mAh බැටරි එකක් දාලා තිනවා. ඉතින් මම හිතන්නේ මේ වෙනකොට ගන්න පුළුවන් ගොඩක් හොඳ බැටරි කැපැසිටි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේක හඳුනන්න පුළුවන්. මොකද 6000 mAh බැටරි එකක් තියෙනවා කියන්නේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක දවස් දෙකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා normal පාවිච්චි කරනවා නම් ඒ වගේම heavy gamer කෙනෙක් නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව පැය 7ක පැය 8ක වගේ screen on time එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ versions දෙකක් තියෙනවා. Indian version එක, ඒ වගේම global version එක. ලංකාවේ තියෙන මේක global version එක. ඉතින් global version එකේ තියෙන්නේ 15 watt fast charging support කරනවා. නමුත් Indian version එක 25 watt fast charge support කරනවා. මේක global version නිසා මේකේ 15 watt fast charging අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. සාමාන්‍ය මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පැය 2ක් පැය 2කමාරක් ඇතුළත ඔයාලට full charge කරගන්න පුළුවන්. ඔයා normal පාවිච්චි කරනවා නම් පැය 2ක් ඇතුළත full charge කරගත්තා කියන්නේ දවස් 2ක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දැන් අපි කතා කරමු මෙන්න මේකේ තියෙන OS එක ගැන. මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා Android 13 version එක. ඉතින් මෙන්න මේ Android 13 version එකට base වෙච්ච OneUI 5.1 version එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට තියෙන latestම updates මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් සහ තව අවුරුදු දෙකක් යනකම් මේකට updates අපිට හම්බ වෙනවා. ඒ වගේම මේක මගේ ළඟ තියෙන 4GB RAM එකක් එක්ක 128GB version එක. ඉතින් ඔයාලට කැමති නම් මේකේ 6GB RAM එක උනත් මිලදී ගන්න පුළුවන් සහ ඔයාලට මේකේ storage එක තවදුරටත් වැඩි කරගන්න පුළුවන් ඔයාලට SD card එකක් mount කරලා. හොඳයි මට කියන්න අමතක වුණා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක 5G ස්මාර්ට්ෆෝන් එකක්. ඒ කියන්නේ රුපියල් 80000කට වගේ ගන්න පුළුවන් 5G ස්මාර්ට්ෆෝන් එකක් මෙන්න මේ Samsung Galaxy M14 5G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඒ නිසා මෙන්න මේක අපිට බලා ගන්න පුළුවන් 5G chipset එකක්. මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Samsung ළම නිර්මාණය කරන Exynos 1330 කියන 5 nanometer 5G chipset එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක octa-core CPU එකෙන් එනවා වගේම Mali G68 කියන GPU එක මේක බලා ගන්න පුළුවන් නිසා මේ වෙනකොට තියෙන ඕනම app එකක් කිසිම lag වීමකින් තොර පාවිච්චි කරන්න පුළුවන් වගේම ඔයා heavy gamer කෙනෙක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ games උනත් play කරගැනීම හැකියාවක් තියෙනවා. මොකද ඔයා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක PUBG වගේ play කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාට HD graphic එකේ high frame rate එකකට උනත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක යන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ graphic level එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේක හඳුනන්න පුළුවන්. සාමාන්‍ය මේ price range එක මේ හා සමාන specs තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මේක තියෙන performance ගැන මට ලොකුවට වද වෙන දෙයක් නෑ. ගොඩක් හොඳ මට්ටමේ performance මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. හොඳයි අවසානයේ අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. මේකේ back කැමරාව අපිට triple camera setup එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ triple camera setup එකේ 50 megapixel f1.8 aperture තියෙන wide lens එකක්, 2 megapixel f2.4 aperture එකක් තියෙන macro lens එකක් වගේම 2 megapixel f2.4 aperture එකක් තියෙන depth sensor එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 13 megapixel f2.0 aperture එකක් තියෙන selfie camera එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට selfie camera විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම full HD වෙනකම් මේක වීඩියෝ රෙකෝඩ් කරගැනීම හැකියාවකුත් තියෙනවා වගේම මේකේ තියෙන කැමරා ගැන කතා කරනකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරාව ගැන නම් මම ගොඩක්ම සතුටු වුණා. ගොඩක් හොඳ HDR එකක් තියෙන ඒ වගේම ගොඩක් හොඳ saturated image මෙන්න මේ මේන් කැමරාව true capture කරගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ කැමරාවේ පොඩ්ඩක් black level එක වැඩි. නමුත් ඒක ගොඩක් ලොකු ප්‍රශ්නයක් නෑ. සාමාන්‍ය ගොඩක් හොඳ quality එකක් මෙන්න මේ මේන් කැමරාව බලා ගන්න පුළුවන්. නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 2 megapixel macro lens එකක් දාන්නට වඩා මෙයාලා තිබ්බ අඩුම තරමේ 8 megapixel ultra wide lens එකක් දාන්න. මොකද ගොඩාක් ලොකු වැඩක් ultra wide lens එකෙන් ගන්න පුළුවන්. මොකද 2 megapixel macro lens එක අපිට ලොකු වැඩක් ගන්න බෑ. selfie කැමරාවෙත් ගොඩක් හොඳ මට්ටමේ detail එකක් එක්ක ගොඩක් හොඳ skin tone එකක් එක්ක selfie capture කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය මේ price range එක ගන්න පුළුවන් average මට්ටමේ කැමරා එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේක හඳුනන්න පුළුවන්. ඉතින් competitive brand එක බලද්දී සාමාන්‍ය හොඳ මට්ටමකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ කැමරා samples කීපයක් බලලා ඉන්න. එතකොට ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන් මේක කැමරා එක මොන වගේද කියලා.
ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ Samsung Galaxy M14 5G smartphone එක ගැන අපිට කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් ඔයා මොකද තියෙන්නේ මෙන්න මේ smartphone එක රුපියල් 80000ක වගේ price range එකට වටිනවද? ඒ වගේම ඔයාගේ අදහස පල්ලෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපට subscribe button එක click කරලා ඊට හැපෙතෙන් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මාව Instagram එකේ Facebook එකේ TikTok එකේ follow කරලා නැත්නම් මාව follow කරන්න. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.